Welcome to EPL channel. Views නැහැ, impressions නැහැ, sales අඩුයි. බහුතරයකට තියෙන ප්‍රශ්නයක් මේ සම්බන්ධව මම වීඩියෝ එකක් කරා තියෙන අප්ඩේට් එකක් විදියට යන එකක්. එතකොට eBay එකේදී දැන් කලින් තිබ්බට වඩා views අඩුයි. එතකොට ඒ කියන්නේ sales උත් අඩුයි. දැන් channel එකෙත් කියන්නේ views වැඩි කරගන්න audience හදන්න. මේ ඔක්කොමත් එක්ක යනකොට දැන් ඇත්තටම ඒක challenging දෙයක් විදියට මම දකිනවා. මොකද views ප්‍රමාණය අඩු වෙන නිසා. ඒ අඩු වෙනවා කියන්නේ අපිට තියෙන සෙල් කරගැනීමේ අවකාශය ගොඩක් අඩුයි. හැබැයි ඒක දැන් ඕනම දැන් eBay එක මම මම පටන් අරගෙන කරනකොට ඒතකොට තව පරණ කට්ටිය ඇති ඒ කාලයක් යනකොට ඒ අවුරුද්දට අප්ඩේට් එකක් දෙකක් නැත්නම් හතර පහ ඒ වගේ එනවා. දැන් මේ කාලේ අපි 2022ට එනකොට අප්ඩේට්ස් ගොඩාක් ඇවිල්ලා තියෙනවා. එතකොට හැම අප්ඩේට් එකකදීම ඇත්තටම අමාරුයි. මොකද අපි කරන් යන ෆෝමැට් එකක් තියෙනවා කරන් යන විදියක් තියෙනවා ඒකට පුරුදු වෙලා තියෙනවා එතකොට ඒකෙන් පරිබාහිර අපි කරන්නේ නැද්ද අපිට ඇත්තටම අමාරුයි ඒක තමයි හැමදාම වෙන්නේ හැබැයි කාලයක් යද්දී ඒක ලේසි වෙනවා ඒකට උත්තර හොයා ගන්නවා ඒක තමයි චැලෙන්ජ් එකක් කියන්නේ එතකොට මේ කාලේ තමයි හරි සෙලර්ස්ලා බිහි වෙන කාලේ හරි සෙලර්ස්ලා හැදෙන කාලේ මේ හැදෙන ඒවටත් වඩා දේවල් ටිකක් තියෙනවා මම මේකෙදි කියන්න දැන් ගයිඩන්ස් දීලා තියෙනවා කරන විදි කියලා මේ හැමදේම channel එකේ තියෙන ඒ වගේම තමයි අපි හැම දෙයකදීම අපි බලන්න ඕන right මේකේ පොසිටිව් පැත්ත මොකද්ද නෙගටිව් පැත්ත හිතනට වඩා මොකද හැමදේම පොසිටිව් තියෙන්නේ flow is for everyone මේ හැම එකක්ම හැම කෙනෙක්ටම පොදුයි කාට කවුරු කියනවා අනේ මගේ එක විතරයි මෙහෙම වෙන්නේ මගේ එක වෙන්නේ නැහැ ඔක්කොටම පොදුයි එහෙනම් එහෙම වෙනවා නම් ඔයා කොහොමද හිතන්නේ right අනිත් කට්ටියට වෙනවා මට විතරක් වෙන්න කියලා eBay එකෙන් ඔයා කතා කරොත් ඔයාට මේක හදලා දෙයිද? ඒ වගේ හිතන්න යන්න එපා. එහෙම හදන්නේ නැහැ. right? එතකොට මේක හදන්න කතා කරන්න යනවද? දැනටමත් කතා කරලා ඇති. මම කතා කරන භාෂෙන් අනාගෙනත් ඇති. Do not get your account suspended. මෙන්න මේක තමයි මට කියන්න තියෙන ප්‍රධානම කාරණාව. account එක suspend කරගන්න එපා. කොහොමද account එක suspend වෙන්නේ? right. ඕන කෙනෙක්ට කතා කරන්න පුළුවන් තමගේ account එක ගැන බලන්න පුළුවන්. අපි දන්නවා අපි කරන්න යනකොට dropshipping පටන් ගන්නකොට එක විදියක් තියෙන ඒ විදිහට කරගෙන යන්නේ. දැන් මේ ප්‍රශ්නේ පොඩ්ඩක් අමතක කරොත් අපි වෙන වෙලාව වලට කතා කරත් ගොඩක් අපි දකිනවා post වල එහෙම දකිනවා right. මම කතා කළා මගේ account එකේ capacity enhance කරන්න ගියා limit enhance කරන්න ගියා enhance කරලා දුන්නා. හැබැයි ඊට පස්සේ බලනකොට මගේ account එක suspend වෙලා. ඒ කියන්නේ account එක review වෙනවා. දැන් ඔයා මේකද ගිහිල්ලා කතා කරනවා නම් right ඔයා මෙතන දැන් හිතනවා right මට අසාධාරණයක් වෙලා තියෙනවා මගේ මේක සෙල් වෙන්නේ මගේ monthly තිබ්බ sales එක drop වෙලා තියෙනවා right ඔයා එතකොට අර අපි කියනකොට අර හිතනවා right අපිට මේක කරගන්න පුළුවන් වෙයි කියලා කතා කරන එක ප්‍රශ්න නැහැ හැබැයි මේ මොහොතේ කතා කරන්න ගියොත් ඔයාට වෙන්නේ ඔයාගේ account එක review වෙන එක එතකොට කෙනෙක් agent කෙනෙක් අරගෙන ඔයාගේ account එක බලලා ගියා එතකොට ඕකේ මොකක් හරි fault එකක් අපි නොදැන fault එකක් ඒ eBay එකේ trigger වුණොත් trigger out වුණොත් ඒකේ ඒ වෙලාව ඔයාට කියන්නේ නැහැ ඔයාට නොකිය රයිට් කියනවා ඔයාට ඔයාගේ අවශ්‍යතාවය කරලා දෙනවා ඊට පස්සේ තමයි අපි කියන හැරෙන තැපෑලෙන් එනවා වගේ ඔන්න එනවා ඊමේල් එක account එක suspend වුණා කියලා නැත්නම් MC011 MC999 ඔය මොකක් හරි දෙයක් එනවා ඉතින් ඒ වෙන්නේ ඔයා රිවිව් කරන්න කතා කරන්නේ ඔයා කතා කරනකොට ඒක රිවිව් කරනවා account එක ඉතින් ඒගොල්ලෝ හැම account එකම රිවිව් කර ඉන්නේ හැම වෙලේම හැබැයි අර කතා කරද්දී ස්පෙෂල් රිවිව් වෙනවා එතකොට කියන්නේ ඕනතරම් කට්ටිය දන්නවනේ රයිට් මේක ඒගොල්ලෝ කියනවා රයිට් මට මේක හැන්ඩල් කරන්න මම account ස්පෙෂලිස්ට් කෙනෙක්ට දාන්න අන්න ස්පෙෂලිස්ට් තමයි බලන්නේ මේ ඔක්කොම ටික ඒ ටික බලලා තමයි දකින්නේ එතකොට අපි හිතමු නෙගටිව් ෆීඩ්බැක් එක නෙගටිව් ෆීඩ්බැක් කතා කරන එක වගේ නෙමෙයි මේක කතා කරන එක එතකොට account එක ඉෂුව එකක් කියනවා කතා කරන්නේ එතකොට තමයි account ස්පෙෂලිස්ට් කෙනෙක්ට දාන්න ස්පෙෂලිස්ට් කෙනෙක්ට දැම්මට පස්සේ ඔයාට වෙන්නේ account එක රිවිව් වෙනවා එතකොට අර අපි කරගෙන ආපු දෙකත් නැති වෙනවා ඒකයි වෙන්නේ ඉතින් ඔළුවට දාගෙන හැම වෙලේම අමාරුයි මොකක්වත් ලේසි නෑ තමන් හිතනවා රයිට් මේක හදාගෙන දැම්මට දිරෙටම නෑ තව අමාරු වෙනවා මේ අප්ඩේට් එකට පස්සේ තව අප්ඩේට් තව අවුරුද්දකින් එයි තව මාසකින් එයි 6 දෙකකින් එයි 3කින් එයි ඒ හැම දෙයකම පුරුදු වෙන්න ඕන එතකොට පටන් ගන්නට වඩා ගොඩක් ලේසි ඉතින් ඕකට හුරු වෙන්න අනුගත වෙන්න යන මේක තමයි ගොඩක් අපහසු වෙන්නේ ඉතින් මම ඒකයි කිව්වේ අවශ්‍ය වෙලාවට හරියාකාරව ඒකට ගයිඩන්ස් එකක් ලබා දෙන්නම් ඉතින් ඒකට ඉවසන්න කවුරුත් අපේ අඳුරන කෙනෙක් eBay එකේ වැඩ කරන කවුරුත් නැහැ. මමත් කතා කරන්නේ එක්ස්පීරියන්ස් එක අත්දැකීම් මත. තවත් කෙනෙක් channel එකක් හරි තව ෆෝරම් එකක් හරි කරනවා නම් post එකක් හරි දානවා නම් ඒ තමන් එයාගේ අත්දැකීම්. එතකොට ඒකේ logic දේ බලන්න. මොකද්ද මේ logic එක කියන. අන්න ඒ දේ ඔලුවට දාගන්න.
කවුරුත් නැහැ අපේ ලංකාවේ අපේ අයියා මල්ලිලා නංගිලා කකලා නෑදෑ හිත මිතුරු කවුරුත් නැහැ වැඩ කරන්න. ඉතින් අපිට එහෙම ඔෆිෂියලි දේවල් ලැබෙන්නේ නැහැ. අපි කමියුනිටි එකක් විදිහට අපි නොලෙජ් එක ෂෙයා කරගන්න එක තමයි කරන්නේ. ඊපල් channel එක හදලා තින්න එකට නොලෙජ් එක ෂෙයා කරගන්න. ඉතින් ඒ නොලෙජ් එක තමයි හැමතැනම ෂෙයා වෙන්නේ. ඉතින් හැම වෙලෙම ෂෙයා කරන්න හැමතැනම කියන්නේ මගේ මේක නෙමෙයි මේ channel එක ඇතුලේ ඊට පස්සේ අනිත් channel වල ඒගොල්ලෝ ෂෙයා කරන නොලෙජ් එක ඔයගොල්ලෝ ගාව ඇති මේ හැමදේම. එතකොට තමන් හැම වෙලෙම හිතන්න අපි හිතනවනේ රයිට් මම ආයි කියන්නේ ඒකයි රයිට් මේකෙන් මගේ views අඩු වෙලා තියෙන ඉම්ප්‍රෙෂන් ලා තියෙනවා මේක ඔයාට විතරක් පුද්දයක් නෙමෙයි මුළු හැමෝටම පුද්දයක් මුළු ලෝකෙම eBay sellers වලට තියෙන දෙයක් ඉතින් ඒක එතනින් උඩට එන්න තමන්ම දැනගන්න ඕන තමන් මේක බලන්න ඕන ඒක තමයි කියන්නේ අලුත් දේවල් හොයාගත යුතුයි කියලා ඉතින් හොඳම දේ කියන්නේ කල යුතුම දේ මේකට අනුගත වෙන්න අවශ්‍ය කරන දේවල් ටික හිමීට මාචයා කරගන්නම් කරන මේ දේවලුත් එක්ක ඒකෙන් ලැබෙන රිසල්ට් එකත් එක්ක එතකොට ලැබෙයි තව කෙනෙක්ට ඒ වගේ රිසල්ට් ෂෙයා කරන්න කැමති නම් මගේ page එක තියෙනවා වෙන ගොඩාක් මගේ group එක තියෙනවා එතකොට තව groups තියෙන ඒවල ෂෙයා කරන්න මොකද end of the day ලංකාවේ community එක ඇතුලේ අපිට හරියාකාර සෙල් කරගන්න අපිම අපේ knowledge එක ෂෙයා කරගත යුතුයි ඒකෙන් තමයි අපිට එතකොට බොහොම සක්සුදක්සේ සෙල් කරන්න හැකියාව ලැබෙන්නේ ඉතින් ඔළුවට දාගන්න නැති ප්‍රශ්න ඇති කරගන්න යන්න එපා මේවට ඉබේකට chat කරන්න ගිහිල්ලා. ඔයාට හිතනවනම් right මගේ එක දැන් බිඳුවයි මේලද? yes build up even from zero. බිඳුවෙන් හරි ආයෙ පටන් ගන්න. ඒක තමයි ලැබෙන හොඳම අභ්‍යාසය හොඳම පියවර හොඳම එක්ස්පීරියන්ස් එක ඒක තමයි. ඔයාට already sell කරලා experience තියෙන කෙනෙක් right again zero ඉඳන් පටන් ගන්න කිසිම ගැටලුවක් නැහැ. ඔයාගාව තියෙන මේ අත්දැකීම් ටික. ඒ අත්දැකීම් ගොනු කරලා එකට අරගෙන ඒක නැවතත් ඉඩ කරගන්න එක තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒකෙදි අර පිටිපස්සට තිබෙන අඩිය පිටිපස්සට තියෙනවා නම් අනේ මට මේක බෑ. මෙච්චරයි එන්නේ මේකෙන් පස්සේ මොනා කරන්නද? මේකෙන් මේව කරලානේ අපි පටන් ගත්ත ගමන් ඉවරනේ. ඒ වගේ සිතුවිලි ඇඟ ඇතුළට දාගන්න යන්න එපා. ඒ සිතුවිලි ලැබෙන්නේ තමන් ගැන අවිශ්වාසයෙන් ඉන්න ඕන නිසා තමන් ගැන තමන් කොන්ෆිඩන්ස් එකක් හදාගන්න එතකොට කිසිම දෙයක් ජීවිතේට උනත් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ තමන් ගැන තමන් කොන්ෆිඩන්ස් එකක් තියෙනවා ඕන දෙයක් කියනවනේ right ඒක නැතිලා views එන්න නැත right I will try another one I will try two more දෙකක් තුනක් හතරක් පහක් හයක් හතක් ඕන තරම් item try කරන්න එකක් හරි වැඩ කරනවා හැබැයි ඔයා හිතනවනේ right මේකේ කලින් මෙච්චර views ආව දැන් එන්නේ නැහැ වා කෙලින්ම ඩවුන් වාම වට ගන්න එක තමයි කරන්නේ. ඉතින් හොඳට හිතන්න හිතලා මේ පටන් ගන්න මේ අද views සතියේ කලින් දාලා තියෙන item එකට views දෙකයි නම් it's okay. තාම අපි ඒකට පුරුදු වෙනවා. අපි මේකේ යනවා ඉදිරියට. ඒක තව ඉදිරියට වෙනස් කරගන්න ඔයාට හැකියාව තියෙනවා. එහෙම හිතන්න. අනිවාර්යයෙන්ම වෙනස් කරගන්න පුළුවන්. ඒකට අවශ්‍ය කරන guidance channel එකෙන් ලැබේ. right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙනද කියලා good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එක ඊපල් hub එකත් subscribe කරන්න යක්ෂයා channel එකේ යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතුලා දැනුම වර්ධි ඉදිරියට අපිට join and all the very best bring model Sri Lanka happy selling